Hello guys, welcome to Nothing TV. Gadget room එකත් එක්ක අද ඔයගොල්ලෝ එකතු වෙලා ඉන්නේ අලුත්ම එපිසෝඩ් එකකින්. මේ දවස්වල කන්ට්‍රි එකේ පැමිණෙන දරුණුම ලෙඩක් තමයි මේ කොවිඩ් කියන්නේ. මේ කොවිඩ් රීසන් එකේ ඉඳලා ගොඩක් කට්ටියට ප්‍රශ්නයක් වෙලා තියෙනවා රස්සාවල් කරන කට්ටියට, ඉස්කෝලේ ළමයින්ට, කැම්පස් එකේ ළමයින්ට, ඒ වගේ කට්ටියට ප්‍රශ්නයක් වෙලා තියෙනවා මේ ඔන්ලයින් ලෙක්චර්ස්, නැත්නම් ස්කූල් ක්ලාසස්, නැත්නම් මේ work from home ප්‍රශ්න. ඒ ප්‍රශ්න වලට විසඳුමක් තමයි අද අපේ මේ වීඩියෝ එකෙන් ගේන්නේ. කොහොමද මේ apps use කරන්නේ? මේ apps use කරනකොට මොනවද දෙන ප්‍රශ්න? තව මේ ස්කූල් එකේ කට්ටිය මේ apps වලට කොහොමද join වෙන්නේ? ඒ වගේ දේවල් තමයි කතා කරන්නේ. මේ වීඩියෝ එකේ කතා කරන්නේ නැති දේවල් තිබ්බොත් පල්ලා comment section එකේ දාන්න. අපි මේ comment section එකේ තියෙන ටික බලලා ඔයගලට reply එකක් දෙන්න. එහෙනම් අපි බලමු කොහොමද මේ apps පාවිච්චි කරන්නේ කියලා මේ ඉස්සරහ වීඩියෝ එකේ. අද අපි කතා කරන්නේ apps අලුතෙන් ආපු apps නෙමෙයි. ඒවා කලින් ඉඳන් තිබ්බ ඒවා. හැබැයි දැන් මේ apps use වෙන්න ගත්තා මේ ආපු කොරෝනා එකේ හින්දා. ගොඩක් කට්ටිය අහන ප්‍රශ්නේ තමයි මේ apps device compatible කියලා. අපි app එකකින් app එකට කතා කරද්දී අපි මේ device compatible එක ගැන කතා කරමු. පළවෙනිට අපි කතා කරන්නේ Zoom app එක ගැන. Zoom app එක 2011 ආපු app එකක්. ඒක ගොඩක්ම institute, campus, schools වල දැන් use කරන online lectures, online meetings තියෙනවා. අපි මේ app එකේ තියෙන features, options ගැන වීඩියෝ එකේදී කතා කරමු. ඔයගොල්ලෝ තියෙන වෙබ් browser එකට ගිහිල්ලා Zoom download කියලා search කරලා ඔයගොල්ලන්ට එන පළවෙනි download link එක click කරලා application එක download කරන්න. මේ application එක Android වලට, iOS වලට, Windows වලට support කරනවා. අපි screen එකේ device compatible list එක දාන්න system requirements එක්ක. මේක තමයි Zoom එක startup interface එක. ඔයගලට පේනවා join a meeting, sign in කියලා තියෙනවා. ඔයගොල්ලෝ participant කෙනෙක් නම් ඔයගලට join a meeting ගිහිල්ලා ID එකයි password එක ගාලා meeting එකට join වෙන්න පුළුවන්. මෙතන ඊට පස්සේ පල්ලෙන් ඔයගලට කැමති name එකක් දෙන්න පුළුවන්. ඊට පස්සේ option එකක් තියෙනවා remember my name for future meetings. ඒ කියන්නේ ඉස්සරහට එන meetings වලට ඔයාගේ දාලා තියෙන name එක save කරලා තියන්න පුළුවන්. ඊට පස්සේ option එකක් තියෙනවා do not connect to audio කියලා. ඒ කියන්නේ ඔයගලා meeting එකට join වෙද්දී audio connected එපා කියන. ඊට පස්සේ තියෙනවා turn off my video. මේ option එකෙන් කියන්නේ ඔයගොල්ලෝ meeting එකට join වෙද්දී ඔයාගේ video එක off කරන්න කියන එක. අපි හිතමුකෝ ඔයගොල්ලෝ meeting එක arrange කරන්න යනවා කියලා. එහෙනම් ඔයගොල්ලන්ට අනිවාර්යයෙන්ම account එකක් තියෙන්න ඕනේ. ඔයගොල්ලන්ට SSO account එකක් තියෙන්න ඕනේ, නැත්නම් Google account එකක් තියෙන්න ඕනේ, නැත්නම් Facebook account එකක් තියෙන්න ඕනේ. මම මෙතනදී මගේ Google account එක අරගෙන ඔයගොල්ලෝ ඒ Google account එකේ credentials type කරලා කෙලින්ම ඔයගොල්ලන්ට Zoom application එක allow කරන්න පුළුවන්. ඊට පස්සේ ඕගලට මීටින්ස් ෂෙඩියල් කරන්න පුළුවන් මෙතනදී මේක තමයි යුසර් ඉන්ටර්ෆේස් එක. මේක තමයි හොස්ට් කෙනෙක්ට පෙන්වන යුසර් ඉන්ටර්ෆේස් එක. මෙතනදී තියෙනවා new meeting තියෙනවා, join තියෙනවා, schedule තියෙනවා, share screen තියෙනවා. අපි new meeting නම් අපිට දැන් meeting එක create කරන්න පුළුවන්. ඊට පස්සේ තියෙනවා මෙතන join කියලා. join එක අර විදිහම තමයි මම කිව්වේ login එකක් තිබ්බේ නැති වුණොත් එයාට මෙතනින් උත් මේ login එකක් තිබ්බේ නැති වුණොත් කලින් යනවා, login එකක් තිබ්බොත් මෙතනින් යනවා. ඊට පස්සේ තියෙනවා ෂෙඩියුල් එක. ෂෙඩියුල් එකේදී ඔයගොල්ලන්ට පුළුවන් ඉස්සරහට එන මීටින්ග්ස් නැත්නම් තව සති දෙකක් තුනකට එන රිකරින් මීටින්ග්ස් වගේ දාන්න. උඩින්ම තියෙනවා ටොපික් එක දාන්න. ඒ කියන්නේ මීටින් එකේ නම දාන්න. ඊට පස්සේ තියෙනවා ස්ටාර්ට් ඩේට් එක, ස්ටාර්ට් ටයිම් එක, ඩියුරේෂන් එක කොච්චරද කියලා. එතකොට මෙතනදී අපි ඩියුරේෂන් එක පැය ගණන් මේ මිනිත්තු ගණන් දාලා තමයි දාන්නේ. ඊට පස්සේ ඔප්ෂන් එකක් තියෙනවා රිකරින් මීටින් එකක්ද කියලා. ඔව් මේක රිකරින් මීටින් එක ගන්න ඔයගලට මේක දවස ගන්න රිකරින් එක ගන්න මෙතන රිකරින් මීටින් දාලා දාන්න පුළුවන්. ඊට පස්සේ තියෙනවා මීටින් ID. එතනදී ඔප්ෂන් දෙකක් තියෙනවා. generate automatically කියලා එකක් තියෙනවා. ඊට පස්සේ personal meeting කියලා එකක් තියෙනවා. ඔයගලට generate automatically දුන්නොත් ඔයගලට හැම වෙලාවෙදිම meeting එක create කරද්දී අලුත් ID එකක් තමයි එන්නේ. හැබැයි ඔයගල්ලා අපි හිතමු හැමදාම Wednesday හරි Thursday මොකක් හරි දවසක meeting එකක් යනවා නම් අපිට පුළුවන් personal meeting දාලා ID එක generate කරලා තියාගන්න. ඊට පස්සේ ඔයගලට passcode එකක් පල්ලා security වල passcode එකක් create කරන්න පුළුවන්. කැමති password එකක් දෙන්න පුළුවන්. ඊට පස්සේ තව ඔප්ෂන් එකක් තියෙනවා waiting room කියලා. ඒක ඇත්තටම මීටින් එකට පාටිසිපන්ට්ලා එන කට්ටියට ලොබි එකක් හදලා තියෙන. ඒ ලොබි එකට ඇවිල්ලා ඉන්න පුළුවන්. ඊට පස්සේ ඔප්ෂන් එකක් තියෙනවා වීඩියෝ එක host පැත්තෙන් උයි පාටිසිපන්ට්. host පැත්තෙන් ඕනනම් අපිට වීඩියෝ එක on off කරන්න පුළුවන්. පාටිසිපන්ට් පැත්තෙන් on off කරන්න පුළුවන්. ඊට පස්සේ තව ඔප්ෂන් එකක් තියෙනවා calendar කියලා.
කැලන්ඩ එක අපිට අප්ඩේට් කරන්න පුළුවන් අපි දාන මීටින් එක කවුලුක් කැලන්ඩ එකට නැත්ත පුග කලන්ඩ එක නැත්තම් වෙන මොක්කරි කැලන්ඩ එක ඊට පස්සේ තියෙන ඔප්ෂන්ස් තව තුනක් ඇඩ්වාන්ස් ඔප්ෂන්සල එක තියෙන allow participants to join anytime එකන් ඕන වෙලාකට ඇල ජොයින්න පුළුවන් මීටින් එක ඊට පස්සේ තියෙන mood participant upon entry එක ඒ ඔප්ෂන් එකේදී කවරරි පාටිසිපන් කෙන ජොයින්න නන යා මූට්ටලා තමයි ඉන්න ඊට පස්සේ තින තව ඔප්ෂන් එක ඔටෝමටිකලි රෙකෝඩ් මීටින් ොද ලෝකල් කම්පියුට එක ඒ කියන්නේ හොස්ට පුළුවන් මේ ඔප්ෂන් එක ටික් කල්ලා එයා මීටින එක ස්ටාර්ට් කරදදි ඔටෝමටිකලි රෙකෝඩ්න දාන්න මේ ඔප්ෂන් එක ඇතරම අවශ්‍යනවද අපිතුම ලෙක්චරයක් මක්කරි රෙකෝඩ් කරලා පස්සේ YouTube හරි ෆස්බුක් කරි දාන නම් මේ ඔප්ෂන් එක ටික් කල තින හොඳයි මොකද මීටින එකට කියලා පස්සයාට මතක්කෙනවා රෙකෝඩින් එක දැම්මෙන දාන්න ඕනිගේ එතකොට පරක් වෙලා වැඩි ඉන්ද ඔප්ෂන් එක ටික් කල තිනක හොඳයි ඔයිටික තමයි මීටින්න ෂෙඩියල් කරන්න එන ඔප්ෂන්ස් ටික හරි අපි මීටින ක්‍රේට් කරට පස්සේ අපි මීටින එක ස්ටාර්ට් කරන්න මෙතන තමයි ඔගලගේ මීටින එක ඉන්ෆර්මේෂන් පෙන්න්නේ ඉට පස වාට ඩිස්ක්‍රප්ටිවලිය මීට ඉන්ෆර්මේෂන් බලන්න ඕන්න මෙතන මීටින් සල්ට ගිල්ලා ශෝ මීටින් ඉන්ෆර්මේෂන් ඉන්විටේෂන් කලික් කරම වට වැඩිපුල විස්තරටික බලාගන්න පුළ තව දෙයක් තමයි මේ මීටින් එක අපි ලිංකයක් ඇටට යවනවන ඒ එක්කෙනට පාස්වඩ් එක අවශ්‍ය වෙන්න හැබැයි අයිඩියක් හර එනවනම් යට අනිවාරෙන් පාස්වඩ් එකෝනේ සූම් මීටින එකට කනෙක්ට අපි එනම් දැන් බලමු සූම් මීටින එකට ජොයින්ලා ජොයින්න නාම ඔගලට තව බොක්සයකින් අපිය වෙන අප මේ සූම් එක ලොබිය එතනති ඔකට ඔප්ෂන්ස් ගොඩක් පේනවා පලන ඔප්ෂන් එක අප තින මූට් කියලා එතන මයික එක මූට් කරන්න පුල අන්මුත් කරන්න පුළන් ඉරස ස්ටාර්ට් විඩියෝ කියලා තින එතනති ඔගල්ලට වීඩියෝ එක ෂයා කරන්න පුළන් තමන්ගේ ලැප්ටොප් එක තියෙන කැමරාව ෂයා කරන්න පුළන් එක්සාම්පල් අපිතු ලෙක්චර කෙනෙක් වයිට පෝට් එකක් තියෙන යට ඒක තියෙන දේවල් නෝට් ඒම ලිය තිනනම් අපිට ඒව වුණත් වීඩියෝ වෙබ්කැම් එක ඕන් කල්ල ඒව ෂයා කරන්න පුළුවන් ඊට පස තියෙන සිකරිටි කියලක සිකරිටගෙන් තියෙන්නේ පාටිසිපන්ස්ලට දෙන සිකරිටි ශා ස්ක්‍රීන් එක චට් එක රීනම් කරන්න පුළන්ගේ අන්මුදම්ස ස්ටාර්ට් වීඩියෝ වගේ දේව ඊට පස්සේ පාටිසිපන්ස් කියල තින අපි තමක එක්සම්පල් එලියෙන් එන කටේ දැ වර්චුවල් ලොබියක ඉන්න ඒකොල්ල ඇඩමිට් කරගන්නවන වගේ රූම් එකට එතකොට මෙතන පාටිස්මල් ලිස්ට එක පෙන්න්නවා එතන කවරයි වේටින් රූම එක ඉන්නවා ඇඩමිට් කරොත් තමයි යට එන්න පුළුවන් ලොබියට ඇඩමිට් කරේ නැතිවුණත් එයා තාම වේටින් රූම් එක තමයි ඉන්න ඊට පස්සේ තියෙනවා චට් එක කවරරි පාටිසිපන් කෙනෙ චට් එක මන ටයිප් කරොත් වාට එක පෙන්න්න ඒක එබ්‍රිවන් හැටියට දාන්න පුලන් නැත්ත ඒක ඒ ස්පෙසිෆික් පර්සන්ට විතරත් දාන්න පුළුවන් ඊට පස්සේ ෂා ස්ක්‍රීන් එක තියෙනවා වාට පුළුවන් මොක්කරි ප්‍රසන් කරන්ති න වගේ ඩෙක්ස්ටොප් එක මොනරි ප්‍රසන් කරන්ති න ඒක පාටිසිපන්ලට ස්ක්‍රීන්ෂාහර ප්‍රසන් කරන්න පුළුවන් මෙතන දෙව ස්ක්‍රීන්ෂයා කල්ලා වට අවශ්‍යදේ වාට තන සිලෙක් කරම් පුල වගේ ස්ක්‍රීන් එකද නැත්තවට වයිට බෝඩ් එක නැත්තම් වගේ iPhone හරි iPad එක හරි ශාකරම් පුල නැත්තම් ඇපලිකේෂන් වයිස් වාට මෙතන ශා කරන්න පුළුවන් ඒ අමතර වාට ඇඩ්වාන්ස එක තියෙන PowerPoint as virtual background portion of screen musicෝ computer sound only නැත්තම් වාට ෆයිල්ස් ශා කරන්න පුළුවන් මෙතන Dropbox Microsoft OneDrive Google Drive Box Microsoft SharePoint කියලා තියෙනවා ඒත් එක්කම මෙතන තව ඔප්ෂන් ඇත්තියෙනවා අපි හිතමු කවරරි පාටිසිපන් කෙනෙක්ට මක්කර ප්‍රශ්න ඇත්තිනවන යාට හැන්ඩ එක රේස් කරන්න පුළුවන් ඊට පස්සේ අනිද්දේ තමයි ඔගල සූම් මීටින් එක මක්කරි කරද්දී ඒක මංර කිව්ව වගේ අපි රෙකෝඩිං ඔප්ෂන් එක දැම්මොත් මෙතන ඔටමටිකලි සූම් මීටින එක ස්ටාර්ට් කරදීම රෙකෝඩින්න එක වෙනවා මේ ටික තමයි ඇත්තරම සූම් එක තියෙන ෆීචස් ටික සූම් පාවිච්චි කන්න කටට පොඩි ඩිස්ඩන්ටේජස් දෙගත්තිය පලනි ඩිස්ඩන්ටේජ් එක තමයි මේක පාටිසිපන් සියකට වඩා යනවන මේක පැකේච් එක අප්ග්‍රේඩ් කරගන්න දෙවනි ඩිස්ඩන්ටේජ් එක තමයි මේක 40 මිනිස් ටයිම් පිරිඩ් තමයි තියෙන හැම මීටින් එකට අපිතම 40 මිනිස් ටයිම් පිරිියඩ් එක ඉවරුණොත් පැක මීටින් එක ඒගොල ආය මුලේද මීටින් එකට ජොයින්න ඕන කට්ටිය සේම් අයිඩක හෝ ඒ ලිංක එක ඒකෙන් ඒ ඩිස්ටර්බන්සකින් අයින්වෙන්න නම් අනිවාරයෙන්ම සූම් පාවිච්චි කන්න කට්ටිය ඒ පැකේච්ච එක අප්ග්‍රේඩ් කරගන්න ඕන සූම් එක මිච්චර තමයි කියන්න තියෙන මේ දේවල් තමයි දැනගන්න ඕනේ අපි එනම් දැන් ඊළඟ ඇපලිකේෂන් එක ගැන කතා කරු දෙවනට අපි කතා කරන්නන්නේ Microsoft Teams ගැන Microsoft Teams ගොඩක් මේ යස් කරන කම්පැනිස් වල ඔෆිෂියල් මීටින්ස් තියන ඒ ඇප් එකේ තියෙන ෆීචර්ස් ඔප්ෂන්ස් මොනවද කියලා කතා කරමු Microsoft Teams app එක පාවිච්චි කරන්න Microsoft Teams application අපි download කරන්න ඕනේ. Zoom download කරා වගේ හරි සරලයි. ඔයාලා web browser එකට ගිහලා Microsoft Teams download කියලා ගහලා පළවෙනිට download link එක click කරලා application එක බා ගන්න පුළුවන්. මේ
Microsoft Team app එක Android වලට, iOS වලට, macOS වලට, Windows වලට තියෙන application එක. මේක ඩිවයිස් කම්පැටිබිලිටි එකේ සිස්ටම් රික්වයර්මන්ට් එක අපි ස්ක්‍රීන් එකේ දාන්න, නැත්නම් වීඩියෝ ඩිස්ක්‍රිප්ෂන් එකේ අපි මේ ටික ඔක්කොම දාන්න. ඔගලට මේ ටීම්ස් එකේ මීටින් එකක් ක්‍රියේට් කරන්න ඕන නම් ඔගල කරන්න ඉස්සලම කැලෙන්ඩර් එකට ගිහිල්ලා කැලෙන්ඩර් එකට ගියාට පස්සේ අදාළ ඩේට් එක පික් කරාම ඔගලට සයිට් එකේ එනවා මීට් නව් කියලා තියෙනවා නිව් මීටින් කියලා තියෙනවා. මීට් නව් කියන්නේ ඔගලට දැන් මීටින් එක සෙටප් කරගන්න පුළුවන්. නැත්නම් නිව් මීටින් ගිහිල්ලා ඔගලට කැමති දවසක් ටයිම් එකක් දාලා මීටින් එක සෙටප් කරන්න පුළුවන්. මුලින්ම ඔයගලට තියෙන ඇඩ් ටයිටල් කියලා. ඇඩ් ටයිටල් කියන එකෙන් ඔයගලට දාන්න පුළුවන් මීටින් එකේ නේම් එක. ඊට පස්සේ තියෙන ඇඩ් රික්වයර්ඩ් ඇටෙන්ඩීස් කියලා. ඔයාලට අවශ්‍ය කට්ටියව මේකට ඇඩ් කරන්න පුළුවන්. ඒගොල්ලෝ ඊමේල් ඇඩ්‍රස් ටික මෙතන ඇඩ් කරන්න පුළුවන්. ඊට පස්සේ ඩේට් එක තියෙනවා. ඊට පස්සේ ටයිම් එක තියෙනවා. ඔයගලට ඕල් ඩේ එකක් නම් ඔයාලට එතන ඕල් ඩේ කිව්වම ඒ සම්පූර්ණ දවසට මේක ඇප්ලයි වෙනවා. නැත්නම් අපි හිතමුකෝ මේක පැය 2කට වගේ හරි පැය 3කට වගේ ටයිම් පීරියඩ් එක ගන්න ඔයාලට ඒක සෙට් කරන්න පුළුවන්. ඊට පස්සේ තියෙනවා මේක රිපීට් වෙන මීටින් නැද්ද කියලා. ඔගලට ඒක does not repeat කියලා දාන්න පුළුවන්. නැත්නම් හැමදාම week day එක මොකක් හරි repeat වෙන විදිහට දාන්න පුළුවන්. නැත්නම් daily, weekly, monthly දාන්න පුළුවන්. ඊට පස්සේ තියෙනවා මේකේ channel එක. channel එක අපි කියමු අර අපි meetings හදනවානේ, groups හදනවානේ. එතන ඔයාලට මේක add කරන්න පුළුවන්. මේ meeting එකට තමයි මේක apply වෙන්නේ කියලා. ඊට පස්සේ ඔන්න ලොකේෂන් එකක් දාන්න පුළුවන්. මේ ස්පෙસિෆික් ලොකේෂන් එක තමයි මේ මීටින් එක arrange වෙන්නේ කියලා. ඒ අමතරව තව වැඩිපුර මොනවාරි විස්තර දාන්න පුළුවන් මේ add details column එකට ගිහලා. ඕක තමයි මීටින් එකක් සෙට් කරන විදිය තියෙන්නේ. අපි බලමු Microsoft Teams පාවිච්චි කරන කට්ටිය participant පැත්තෙන් කොහමද options එන්නේ කියලා. දැන් මීටින් එකක් මේම අපි setup කරාට පස්සේ මෙතන join කියලා එකක් තියෙනවා. ඒ join meeting එකට ගියාම අපි virtual lobby එකක තමයි ඉන්නේ. අපි කියමු host allow කරනකම් අපි virtual lobby එකක තමයි ඉන්නේ. මෙතනදී ඔයගලට cam එක on කරන්න නම් cam එක on කරන්න පුළුවන්, microphone එක enable කරන්න microphone එක enable කරන්න පුළුවන්. ඒකත් එක්කම ඔයගලට පෙන්නන ඔයගලගේ device එක setup වෙලා තියෙන විදිහට වෙනම mic එකක් හරි headphone එකක් හරි use කරනවනේ ඒ devices මෙතන link කරලා තියෙනවා. අපි දැන් join now ගියාම අපි virtual lobby එකේ ඉඳන් lobby එකට join වෙනවා. join වුණාට පස්සේ මේක තමයි ඉන්ටර්ෆේස් එක. උඩින් බටන්ස් වගේක් තියෙනවා. පළවෙනි බටන් එක තියෙන්නේ show participants කියලා. එතනදී participate වෙන හැමෝම මෙතන පෙන්නනවා. ඊට පස්සේ තියෙනවා message එක, conversation එක. ඊට පස්සේ raise hand කියලා option එකක් තියෙනවා. raise hand option එකෙන් කරන්නේ අපි හිතමුකෝ lecture එකක් මොකක් හරි කරනවා නම් එතන 100ක් 200ක් වගේ ඉන්නවා නම් ඒ කාට හරි ප්‍රශ්නයක් අහන්න තියෙනවා නම් raise hand option එකෙන් අතුස්සන්න පුළුවන්. අතුස්සුවම ඒගොල්ල මේ ඒ අපිතමක පාටිසිපන්ට එකන ඒ පාටිසිපන්ට පෙන්න්නවා මෙන්න මෙයා තමයි මෙයාට තමයි ප්‍රශ්න තින මෙයාතම රේසන්ට ඔප්ෂන් එක පාවිච්චි කරේක ඊට පස්සේ මෝක්ෂන්වලට ගයාම මෙතන තියෙන ටෙක්නිකල් පැත්තෙන් ඔප්ෂන්ස් ගොඩක් ඊට පස්සේ කැමරයක තියන කැමර එක පාවිච්චි කන්නන කැමර අපට එනබ කරම් පුළුවන් ඉට පස්ස තින මයික් මෝට් අන්මෝට් එක ඉට පස්සේ ශයාස්ක්‍රීන් එක තියෙන ශයාස්ක්‍රීන් එක පුළුවන් මේක හොස්ට් ප්‍රසන්් කන්නෙක් කෙනට යාගේ ඩිස්පලේ එක පාටිසිපන්ස්ලට පෙන්න්න පුළුව ඒ ඔප්ෂන් එක කලික් කරම අපිට ඩෙක්ස්ටොප් වයිස් පෙන්න්න පුළුවන් නැත්තම් වින්ඩෝ වයිස් කෙන ඇප් වයිස් නැත්තම් අපිට වෙන මොහක්කරි ප්‍රසන්ටේෂන්ක් වගේ ෂය කරන්න පුළුව ඒ අමතර අපිට නිකම් වයිට බෝඩ් වයිට බෝඩ්ඩක් වගේ යස් කරන්න පුළුවන් මේක ස්ක්‍රීන් එක වෙනුවට අපිට වයිට බෝඩ්ඩක් යස් කරන්න පුළුව ඒටික තමයි Microsoft Teams වල තියෙන options ටික මේ විදිහටම තමයි පාටිසිපන්ට්ලා log වෙද්දි mobile device එකේ තියෙන්නේ ඒකත් ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් තුන්වෙනිට අපි කතා කරන්නේ Google Meets. Google Meets ඒක Google ලා හදපු app එකක්. ඒකත් ගොඩක්ම official meetings තියන්න use කරන app එකක්. ඒකේ තියෙන features options ගැන අපි කතා කරමු. Google Meet app එක අපිට ඩවන්ලෝඩ් කරන්න අවශ්‍යතාවයක් නැහැ. ඔයගොල්ලෝ PC එකක් හරි laptop එකක් හරි use කරනවා නම් අපිට web link එකක් ඇටියට ඒක access කරන්න පුළුවන්. කෙලින්ම ඔයගොල්ලෝ web browser එකට ගිහිල්ලා Google Meet කියලා ගහලා ඔයගොල්ලන්ට කෙලින්ම එතනින්ම ඔයගොල්ලන්ට මීටින් එක සෙටප් කරගන්න පුළුවන්. මේකට ඇත්තටම ඇප්ලිකේෂන් එකක් අවශ්‍ය නැහැ. හැබැයි මොබයිල් යුසර් කෙනෙක්ට නම් අනිවාර්යෙන් මේ app එක ඩවුන්ලෝඩ් කරලා තමයි මීටින් එකට join වෙන්න පුළුවන්. මෙතනදී කෙලින්ම new meeting ගිහිල්ලා ඔයගොල්ලන්ට create a meeting for later කරන්න පුළුවන්. නැත්නම් start an instant meeting කරන්න පුළුවන්. නැත්නම් ඔයගොල්ලන්ට Google Calendar එකේ schedule කරන්න පුළුවන්. remotely access කරන්න පුළුවන් apps දෙකක් ගැන කතා කරමු. ඒ තමයි TeamViewer Anydesk. ඒ දෙකේ මොනක් තියෙන options ඇයි මේ apps දෙක use කරන්නේ මොන හේතු වලටද පාවිච්චි කරන්නේ කියලා අපි ඒක කතා කරමු. ඊළඟට අපි කතා කරන්න යන්නේ ඔෆිස් වල ඉද්දී ගොඩක්ම දැන් ප්‍රශ්න එනවා ටෙක්නිකල් ඉෂුස් පැත්තෙන්. එතකොට අපිට රිමෝට් සපෝට් එකක් ඕනේ. එතකොට
ස්පෙශලි තැන්ට යසනප්ස් දෙකත් තමයි ටීම් විවයි එනිඩෙස් කියන්නේ ඒදක ඩවන්ලෝඩ් කරන්න ලේසි ඔගල වෙබ්බවස එකට ගහිල්ලා ටීම් විව ඩවන්ලෝඩ් නැත්තන් එනිටෙස් ඩවන්ලෝඩ් කිය ගහන්න එතකොට ගොල ඔෆිසිල් සයිට්ගෙන ඔෆිසිල් සයිට ඔල ඩවන්ලෝඩ් කරගන්න පුළුවන් මේ සොෆ්ටයක ඔගල්ලට මේ මැසින් එකට ඉන්ස්ටෝ කරන්න ඕනනම් කරගන්න පුළුවන් නැත්ත ඔගට කරන්න තියෙන මේක නිකම් වන්ටයිම් යස් ඔල්ලි හැට ඉන්ස්ටෝ කරන්න පුළුව අපි බලු ඇප් එක ඉන්ස්ටෝ කරලා මේම ඉන්ස්ටෝග්‍රම් ඔගලට ඔප්ෂන් ඩිෆෝල්ට ඉන්ස්ටලේෂන් කස්ටම් ඉන්ස්ටලේෂන් නැත්ත රන් ඔල්ලි වන්ටයිම් යස එකන පලනි පාට විතරක් මේක ඉන්ස්ටෝ කරගන්න ඉට පස ඊළඟ පාර ආයි ඔග ටීම් ව සපොට්ක් වන ආයි මේ සොෆ්ට එක ඩවන්ලෝඩ් කලතම ඔග රන් කරපුල ඩිෆෝල්ට ඉන්ස්ටලේෂන් දමුත් මේක දිගටම ඔගල මශන ඉස්ටෝල තින බලම මේක ඉස්ටෝ කල මේක තින ඔප්ෂන්ස් පනාද කියලා මේක තමයි යුස ඉන්ටෆේස ඔගල අප ඉන්ස්ටෝ කරට පස්සේ මේක තියෙන රිමෝට් කන්ට්‍රෝ කියලගත් තියෙන මීටින් කියලගත් තියෙන තා රිමෝට් මනජ්මන් කියලා තියෙන කම්පියටන් කටෙක්ස් කියලා තියෙන තව චට් බායකුත් තියෙනවා මේකේ දැඟකට රිමෝට්ලි සපෝට්ට ගන්න ඕන්නම් කාගෙන්හරි ගන්න ඕන්න ඔගල කරන්න මේ යෝ අයිඩ කියලා තියන්නේ ඒක ඔගලගේ ටෙක්නිකල් ප්‍රවකට මේ අයිඩියකයි පස්සඩේ දෙනවා එතකොට යාගේ පැත්තෙන් යත් මේ අප එක ඉස්ටෝ කරන්න ඕනේ මේ අප එක ඉස්ටෝ කරලා යට කනෙක්ටන්න පුළුවන් එතකොට අපිතම ඔයාට කාටරි සපෝට් කරන්න ඕනි කියලා එතකොට ඒක අනි පැත්ත තමයි කරන්නවා යාගේ අයිඩියක් ගහලා යාගේ පස්සටෙක් ගහන එවිදියට ඔවාට රිමෝට් කන්ට්‍රෝල් එක්සස් කරන්න සපෝට් එක දෙන්න පුලන් නැත්තම් ෆයිල් ට්‍රන්ස එකක් දෙන්න පුලන් ඉර්වස්තින රිමෝට් මනජ්මන්ට රිමෝට් මනජ්මන් කියන වගේ ඉමල්ල එක පස්සට දාල වාට රිමෝට් සපෝට් දෙන්නවා මැසින්ස් දායකට වගේ සපොට් එකත් දෙන්න ලෑස්තියලා ඉන්නවනම් වාට මැසිස් දාය රෙජ්ට කරගෙන තියාගන්න පුළුව ඉරස මේකෙත් තියෙන මීටිං එකක් මේක ප්‍රසන්ටේෂන් මීටින්ස් තියෙනවා වීඩියෝ කෝල් මීටින්ස් තියෙන තව ෆෝන් මීටින්ස් තියෙන ඒවගේ මේකෙත් මීටින් ෂෙඩියු කරන්න පුළුවන් මෙතන ජොයින් මීටිං එක දී ජොයින් වෙන්න අයිඩියක තියෙන මීටින් අයිඩික තියෙන ඒක දාලා වගේ නමත් දාලා ජොයින්න පුලන් නත්තම් වාට මෙතන කියලා මීටින ෂෙඩියු කරන්න පුලන් මීටින ෂෙඩියු කරන්න ඔගල්ලට සයිනක් පෙන් ඕනේ නත්තම් මීටින් ෂෙඩියු කරන්න බැ මේ මීටින් ෂෙඩියු කරන්නට මේක කැලන්ඩරකට Google කැන්ඩරකට මොකටරි සේව්වෙන ඊට පස්සේ කම්පියටන් කටෙක්ස් තියෙන මෙතනති ඔගල්ලගේ ඉමේල් එක යටතේ කටෙක් සයව කරගෙන තියන්න පුළුවන් ඉටස චට්ට එකක් තියෙන මේ චට්ට එක අපිකමකවා ඉමල්ල එක රෙජිස්ටලා තියෙනවන ඒ යටතේ තින කටෙක්ස්ලට චට්කරපය ඔක්කොම මෙතර පෙන්න්න ඒ අමුතර මේ ඇඩිෂන ෆීචක් කියල තින ආගිමෙන්ට රියල්ටි කියලා ඒ ඇත්තනම ගොඩක්ම යුස්සෙන්නෑ මේ ටීම්බියෝ වල මේ ටික තමයි ඉතින් තියෙන්නේ මේක තමයි ගොඩක්ම පාවිච්චි කන රිමෝට් සපෝට් කරන්න අපි එන්ඩෙස් එකත් බලු මොකක්ද කියලා එන්ඩෙස් එකත් මොනවගේ ෆීචර්ස් තියෙන එක ලබ් බලු එන්ඩෙස් එකෙත් මේ ඔප්ෂන්ම තමයි තියෙන වෙනසක් නෑ අපිට සපෝට් එකක් ගන්න ඕන්නම් අපි කරන්නේ අයිඩියක දෙනවා එතකොට ඒ සපෝට් කරන එක්කෙන එතකට මේ අයිඩියක දාලා ජොයින්නවා අපි කාටරි සපෝට් කරන්න යනවන ඒ පැත්තින් තින අයිඩියක දාලා අපිට කනෙක්ටන්න තියෙන්නේ දැන් අපි මේක වන්ටයිම් සොල්ලින එතකොට අපිට වැටෙන ඉන්ස්ටෝල් එන්ඩෙස් කොන්දිස් කම්පියට කියලා ඊට පස්සේ තියෙන අපිට තැන් කවුරරි ඇක්සස් කරන අපිට පාස්වර්ඩ සටප් කල තියෙන පුලන් සාමාන්‍ය මේකටනම් අර ටීම්ගේ පාසඩක් එන්න අපිට ඔන්න පස්සේ පාසඩ සටප් කරම් පුලන් හැබයි ටීම්ගේ රැන්ඩම් පස්වර්ඩ් දෙන මේතික තමයි තියෙන ඔප්ෂන්ස් ටික ඉනිඩෙස් කළ එන් මන්න ගොඩක්ම මන්ගෙන් ටීම්වල්ට එන්ඩෙස් තමයි ලේසි මොකද ඔප්ෂන්සු වැඩිය නෑ බලාගන්න ඒකයි කනෙක්ටන හරි ලේසි ඔයටික තමයි රිමෝට් ඇප්සලින් කතා කරන්න තියෙන දේ මේව තමයි ඉති ඔගල දැනගන්න ඕනේ මේ ඇප්ස් ටික මේ අමතර ඉතින් තව ඇප්ස් තියන හැබයි ෆ්‍රීකන්ට යුස්සන මේ ඇප්ස් ටික එහෙනම් ඔයගොල්ලෝ බලාගන්නදී work from home කරලා නැත්නම් online lectures meetings ඉද්දි මොනවද use කරන්න ඕනේ apps ටික කියලා. මේ apps වල තියෙන usage එක, purpose එක, functions ඔක්කොම අපි මේ වීඩියෝ එකේ කිව්වා. මම කලින් කිව්වා වගේ මොන හරි ප්‍රශ්න තියෙනවා. පල්ලා comment section එකේ දාන්න. අපි ඒවා බලලා අපි ඒකට reply එකක් කරන්න. අමතක කරන්න නැතුව Nothing TV channel එක subscribe කරලා මේ වගේ තවත් interesting videos බලන්න. එහෙනම් මේ වීඩියෝ එක මෙතනින් අවසන් වෙනවා. අපි එහෙනම් ගියා.